හායි කොහොමද ඔයාලට? ඉතින් අද මට හිතුණා මට ආව මැසේජ් එකක් ඔයාලත් එක්ක ෂෙයා කරගන්න ඕනි කියලා. ඒ තමයි ඉතින් ඔන්න එවලා තියෙන්නේ හායි විනු අක්කි, මම දැනට මාස එකහමාරකට විතර කලින් චිකන් පොක්ස් හැදුනා. දැන් සනීපයි කියලා තියෙනවා. හැබැයි මූණ පුරාම ඩාර්ක් ස්පොට්ස් ඉතුරු වෙලා තියෙනවා. ඉතින් මං හිතන්නේ මේ දවස්වල ගොඩාක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි ඒක. ඒ වගේම එයා කියලා තියෙනවා මගේ වෙඩින් එකට දැන් තියෙන්නේ 20th August. අනේ වෙඩින් එකක් තියෙනවා කියලා තියෙනවා. ඉතින් මං විශ් කරනවා ඇත්තටම දිලිනි. ඒ වගේම මම ඩේ ක්‍රීම් එක සහ නයිට් ක්‍රීම් එකක් යූස් කරා. මට ඒකට ගියා 13,500ක් වියදම් වුණා කියලාත් තියෙනවා. සති දෙකක් යූස් කරලත් කිසිම වෙනසක් වුණේ නෑ. හැබැයි මොකද්ද ප්‍රොඩක්ට් එක කියලා දාලා නෑ. මොකක් හරි ඩේ ක්‍රීම් එකකුයි නයිට් ක්‍රීම් එකකුයි යූස් කරලා ඒකෙන් කිසිම රිසල්ට් එකක් හම්බුන්නේ නෑ කියලා තියෙනවා. සමහර වෙලාවට බලන් ඉන්න ඔයාලටත් ඒ වගේ ප්‍රශ්න තියෙන්න පුළුවන්. අපි බලමු මොකද්ද දැන් ඊට පස්සේ කියලා තියෙන්නේ කියලා. ඊට පස්සේ එයා කියනවා මම අක්කගේ ප්‍රෝග්‍රෑම්ස් දැකලා තියෙනවා. ෆාමසි එකෙනුත් අහලා තමයි ෆේෂියා ප්‍රීමියම් යූස් කරන්න පටන් ගත්තේ. ඔන්න දැන් ෆේෂියා ප්‍රීමියම් යූස් කරනවා කියලා තමයි තියෙන්නේ. එතකොට ෆාමසි එකෙන් මට ෆේෂියා ප්‍රීමියම් එකත් එක්කම නයිට් සිම්ෆනි එකත් ඩේලි යූස් කරන්න කිව්වා. අක්කි දැන් මම මේ ප්‍රොඩක්ට් එක යූස් කරන්න පටන් අරගෙන සති දෙකයි. හා. මාරම ලොකු වෙනසක් මගේ ස්කින් එකේ තියෙනවා. වාව්, ඉතින් ඇත්තටම සතුටුයි මොකද සති දෙකක් වෙනකොටත් එයාට වෙනසක් දකින්න ලැබුණා කියන එක. ඒත් එක්කම කළු පාටට මගේ මූණ තිබුණේ ලප කැලැල් ගොඩක් අඩු වෙලා තියෙනවා. ඒ විතරක් නෙවෙයි අක්කි, මගේ ස්කින් කලර් එක අප් වෙන්න පටන් අරගෙන කියලා මට දැනෙනවා. ස්කින් එකත් හරිම ෆ්‍රෙෂ්. ෆේෂියා ප්‍රීමියම් එකටයි අක්කිටයි මම ගොඩාක් thanks කරනවා. මම හිතනවා අගෝස්තු වෙනකොට මගේ ස්කින් එකට හොඳ කලර් එකක් ලැබෙයි කියලා. අනිවාර්යයෙන් ඉතින් සති දෙකක් වෙනකොටත් හොඳ රිසල්ට් එකක් ලැබුණා කියලා කියන්නේ ඕගස්ට් වෙනකොට නම් තවත් ලස්සන වෙලා ලස්සනම බ්‍රයිට් කෙනෙක් විදියට ඉන්න ඔයාටත් හැකියාව ලැබේවි. ඒ විතරක් නෙවෙයි බලන් ඉන්න ඔයාලටත් මේ වගේ ප්‍රශ්න තියෙන්න පුළුවන්. සමහර වෙලාවට වෙඩින් එක දැන් ළඟ ළඟම එන්න පුළුවන්. වෙඩින් එකක් කියලා කියන්නේ ඕනම කෙනෙකුගේ ජීවිතේ හරිම ලස්සන දවසක් නේ. ඉතින් කවුරුත් කැමතිනේ ලස්සනට ඉන්න. ලස්සනට ඉන්නව නම් අනිවාර්යයෙන්ම මමත් විශ්වාසයෙන් යුතුව ඔයාලට රෙකමන්ඩ් කරන්නේ ෆේෂියා ප්‍රීමියම්. ඉතින් ෆේෂියා ප්‍රීමියම් කැප්සූල් එක වගේම නයිට් සිම්ෆනි එකක් තියෙනවා. ඔයාලට මේ දෙකම යූස් කරලා අනිවාර්යයෙන්ම හොඳ ප්‍රතිඵල අත්විඳින්න පුළුවන්. එහෙනම් තවත් දවසක මේ වගේ මගේ එක්ස්පීරියන්ස් එකක් ඔයාලත් එක්ක ෂෙයා කරගන්න.